HTML4 XHTML1 සහ HTML5 කියන මේ versions තුන ගත්තොත් මේ versions තුලේ document type definition එක මොන ආකාරයෙන්ද වෙනස් වෙලා තියෙන්නේ කියන එක පිළිබඳව අපි මේ පාඩමේදී සාකච්ඡා කරනවා. ඔබට පේනවා ඇති HTML4 සහ XHTML1 කියන එම සංස්කරණ දෙක ගත්තොත් මේ ඔබ දකින්නේහි strict version එකේ document type definition එකක්. මෙහි ඔබට පේනවා ඇති දිග තරමක් මතක තබා ගැනීම අපහසු document type definition එකක්. එහෙම නැත්නම් Doctype එකක්. නමුත් HTML5 වල මතක තබා ගැනීම ඉතාමත් පහසු document type definition එකක්. ඉතින් මෙය තමයි මූලිකව අපිට මේ සංස්කරණයන් තුල Doctype එකේ අපිට දකින්නට ලැබෙන වෙනස. ඊළඟට අපි සාකච්ඡා කරන්නේ language attribute එක පිළිබඳව. language attribute එක අපි HTML5 වල ඇතුළත් කරන්නේ HTML opening tag එකට. HTML opening tag එකේ lang කියන attribute එක වශයෙන් තමයි අපි මෙය ඇතුළත් කරන්නේ. ඔබට මේ දකින්නට ලැබෙන්නේ උදාහරණ තුනක් මම භාවිතා කරලා තියෙනවා. ඉංග්‍රීසි, සිංහල සහ තමිල කියන භාෂාවන් තුන සඳහා මොන ආකාරයෙන්ද අපි මේ language attribute එක භාවිතා කරන්නේ කියලා. පළවෙනි උදාහරණය ගත්තොත් ඔබට දැක ගන්නට පුළුවන් language attribute එකේ එහෙම නැත්නම් මේ lang කියන attribute එකේ value එක අගය වශයෙන් අපි දීලා තියෙන්නේ en කියන අකුරු දෙක. මෙම අකුරු දෙකෙන් අදහස් කරන්නේ English කියන එක. යම් වෙබ් පිටුවක භාවිතා කරලා තියෙන මූලික භාෂාව ඉංග්‍රීසි නම් ඔබට මේ ආකාරයට HTML opening tag එක තුල ඇතුළත් කරන lang attribute එක සඳහා en කියන අකුරු දෙක ඇතුළත් කරන්නට පුළුවන්. දෙවන උදාහරණය අපිට දකින්නට ලැබෙන්නේ සිංහල භාෂාව මූලික භාෂාව කරගෙන සකස් කරගෙන තිබෙන වෙබ් පිටුවක මොන ආකාරයෙන්ද මේ language attribute එක ඇතුළත් කරන්නේ කියන එක. එහිදී lang attribute එකේ value එක එහි අගය වශයෙන් අපි ඇතුළත් කරලා තියෙන්නේ si කියන අකුරු දෙක. ඒන් අදහස් කරන්නේ සිංහල කියන වචනය. මෙහි තේරුම් ගන්නට ඕන දෙයක් තමයි මෙම අගයන් අපි ඇතුළත් කරන්නේ double quotes. එහෙම නැත්නම් මෙන්න මේ උදාහරණයේ දක්වලා තියෙන ආකාරයට ද්විත්ව කොමා සලකුණු තුල. තුන්වන උදාහරණය ඔබට දකින්නට ලැබෙන්නේ දමිළ භාෂාව මූලික කරගෙන ඇති වෙබ් පිටුවක මොන ආකාරයෙන්ද මේ lang attribute එක ඇතුළත් කරන්නේ කියන එක. එහිදී අපි අගය වශයෙන් දීලා තියෙන්නේ ta කියන අකුරු දෙක. මේ පහළ ඔබට දැක ගන්නට පුළුවන් මම ඇතුළත් කරලා තියෙනවා web URL එකක්. ඔබ මෙන්න මේ web URL එකට පිවිසුනොත් ඔබට දැක ගන්නට පුළුවන් language attribute එකේ අගයන් සඳහා අප භාවිතා කරන language codes මොනවද කියලා. දැන් මේ ඔබ දකින්නේ ඒ මම ඔබට ලබා දීලා තියෙන web address එක. එහෙම නැත්නම් web ලිපිනයට ඔබ පිවිසුනාට පස්සේ ඔබට ලැබෙන web පිටුව. මෙහි HTML language code අන්තර්ගත වෙනවා. ඔබට දැක ගන්නට පුළුවන් ISO language codes එහෙම නැත්නම් අන්තර්ජාතිකව පිළිගත් සම්මත වලට අනුව සකස් කරන ලද එම language codes ලෝකේ භාවිතා කරන මූලික භාෂාවන් විශාල ප්‍රමාණයක් සඳහා මේ ආකාරයෙන් මෙම language code සකස් කරලා තිබෙනවා. ඔබට පේනවා ඇති මේ අකුරු දෙකකින් සකස් වෙලා තියෙන්නේ එම language codes. මේ codes ඔබට language attribute එකේ values සඳහා භාවිතා කරන්නට පුළුවන්.